EPS Topik Exam Paper ගන්න පුළුවන් mobile app එකක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ ෆෝන් එකේ Play Store app එක open කරගෙන ඔයාලා search bar එකේ type කරගන්න ඕන EPS Topik Exam Paper කියලා. එහෙම type කරගෙන ඔයාලා මෙන්න මේ logo එක තියෙන mobile app එක install කරගන්න ඕන. මම දැනටමත් මේ mobile app එක install කරන් තියෙන නිසා මම මෙතන මේ open කියන තැන touch කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ allow කියන තැන touch කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන මේ EPS online exam කියන තැන touch කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතනින් online test බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට කැමති paper එකක් උඩ touch කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ paper එක කරන්න. මෙතන මේ view exam paper කියන තැන touch කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ විදියට ඔයාලට exam paper බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට කැමති exam paper එකක් උඩ touch කරාට පස්සේ ඔයාලට මේ විදියට exam paper බලා ගන්න පුළුවන්. ඔයාලටත් මේ mobile app එකෙන් EPS Topik Exam Paper කරන්න පුළුවන් වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.